ඔන්න කොහොමද කට්ටිය ඔන්න දැකලා නැත්තම් බලාගන්න, මේක තමයි තෙඹු කොළ කියන්නේ. තෙඹු කොළ මැල්ලුම් වශයෙන් ගන්නවා, දියවැඩියාවට හොඳයි. ගොඩාක් විස්මිත දෙයක්. ආයුර්වේදයෙන් ගොඩක් භාවිතා වන දෙයක් ශාකයක් මේක. මේ තියෙන්නේ ගහ. ඉතින් මේ වන සාමාන්‍යයෙන් දැන් ටික ටික සමහරක් ඒවා නම් මැරිලා වගේ තියෙන්නේ. ගොඩක් හැම පැතිවලම නෑ සාමාන්‍යයෙන් තෙඹු කොළ හොයාගන්න. මේ අපේ ගෙදර ගහක් තිබිලා මම පෙන්නුවේ. සාමාන්‍ය මැල්ලුම් හදලා මැල්ලුමට භාවිතයට ගන්නවා. ඒ කියන්නේ සීනි වල කොලෙස්ටරෝල් වලට පවා ආයුර්වේදික ගොඩක් භාවිතා වෙන ගොඩ ගුණාත්මක ඖෂධ පැළෑටියක් තෙඹු කොළ කියන්නේ. සතියට දෙපාරක් විතර පුළුවන් නම් මේ තෙඹු කොළ මැල්ලුමක් හදලා කනවා නම් ගොඩාක්ම හොඳයි. ගොඩාක්ම වටිනවා. එහෙනම් අලුත්ම වීඩියෝ එකකින් හම්බෙමු. සියලු දෙනාටම එහෙනම් තෙරුවන් සරණයි යාළුවනේ.